ඔයාගේ ෆෝන් එකේ lift to wake option එක ඔන් කරලා තියාගත්තොත් ඔයා ෆෝන් එක අතට ගත්ත ගමන් ෆෝන් එකේ display එක automatically on වෙනවා. ඉතින් ඔයාගේ face ID එකත් active නම් මෙන්න මේ විදියට ලේසියෙන්ම ෆෝන් එක ගත්ත ගමන් ඔයාට unlock කරගන්න පුළුවන්. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඕෆ් වෙලා තිබුණත් ඔයාගේ ෆෝන් එක කොච්චර charge වෙලා තියෙනවද කියලා ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ feature එක on කරලා තියෙනවා නම්. ටයිප් කරපු දේවල් කියවන්න පුළුවන්කම මොනතරම් ඇප්ලිකේෂන් වලට තිබුණත් අතින් ලියපු දෙයක් වුණත් හරියටම කියවන්න පුළුවන් හැකියාව මෙන්න මෙයාට තියෙනවා. Please subscribe our YouTube channel. ඔයාගේ ෆෝන් එකේ ඔයා වැඩක් කරන ගමන් ඩිස්ප්ලේ එක ඕෆ් වෙන එක හරිම කරදරයක්. ඉතින් ඔයාට පුළුවන් ස්මාර්ට් ස්ටේ ඔප්ෂන් එක ඔන් කරලා තියාගන්න. එහෙම කළාම ඔයාගේ ෆෝන් එකෙන් ඔයා S2 අහකට ගන්නකල් ඔයාගේ ඩිස්ප්ලේ එක ඕෆ් වෙන්නේ නම් නැහැ. මතක් කරනවා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකෙන් ඔයාට useful දෙයක් ඔයා ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් ඒ ගැන අපිට comment කරන්න අමතක කරන්න එපා.